ආයුබෝවන් සුබ දවසක්. STO official YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් වෙනදා වගේම අලුත්ම වීඩියෝ එකකින් තමයි අද අපි ඔයගොල්ලෝ හමු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ Microsoft ආයතනය ලබා දීලා තියෙන OneDrive කියන cloud service එක ගැන. ඉතින් වෙන cloud service වල storage එක ගැන බැලුවොත් GB 5ත්, GB 10ත් සහ GB 15ක් යන storage ප්‍රමාණයන් තමයි මේ හැම cloud service එකෙන්ම ලබා දෙන්නේ. ඉතින් මම අද කතා කරන්න හදන්නේ OneDrive කියන cloud service එක හරහා කොහොමද terabyte 5ක storage එකක් අපේ online cloud service එකට ලබා ගන්න කියලා. ඉතින් වීඩියෝ දැන්න කලින් මතක් කරන්න ඕන ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරගන්න. එතකොට අපි වීඩියෝ එක upload කරපුවාම ඔයාලට notification එකකින්ම බලා ගන්න පුළුවන්. इतनी माइक्रोसॉफ्ट आयतन वन ड्राइव के क्लाउड सर्विस इगेन का स्टूडेंट वेनम ऑनलाइन क्लाउड ड्राइव का क्लाउड सर्विस लबादी तीन टेराबाइट पहाक इधर मैं टेराबाइट पहाक ऑनलाइन क्लाउड सर्विस अनिवार्य इंस्टिट्यूट हरी यूनिवर्सिटी हेक इगेन गण होना मुखद वाई इंस्टिट्यूट इमेल अप्लाई करता वाड़े टेराबाइट पहाक क्लाउड सर्विस लागान पुड़वाई इधर हेमोम इंस्टिट्यूट हेक इवागे यूनिवर्सिटी हेक इगेन गण है ඉතින් ඒ වගේ අයටත් කොහොමද මේ ටෙරාබයිට් 5ක ඔන්ලයින් ක්ලවුඩ් ඩ්‍රයිව් එක ලබා ගන්න කියලා තමයි අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් මේකට ටෙම්පරරි ඊමේල් සර්විස් එකක් අපිට හොයා ගන්න වෙනවා. ඉතින් Google එකේ සර්ච් එකක් දැම්මොත් ඔයාලට ඕනතරම් ටෙම්පරරි ඊමේල් සර්විසස් හොයා ගන්න පුළුවන්. ඒ සර්ච් කරපු ඊමේල් සර්විස් වලින් එකක් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒකේ ඉන්ටර්ෆේස් එක මේ වගේ පෙන්වන්නේ. අපේ ෆ්‍රී ඊමේල් සර්විසස් වගේ, يعني Gmail, Yahoo ඊමේල් සර්විසස් වගේ නෙමෙයි. मेक टेंपर इमेल सर्विस मे इमेल अभी इलांग पार लग्गेदी वे इमेल विधिगे रैंडम विधि टेंपर इमेल तम मे इमेल सर्विस मेतन दखन पे उड़ती है मम्मी हाईलाइट कर टेक्स्ट बला पुलवा इधे इमेल पावितगल मैं अदे दिनादाने मे 5TB OneDrive ऑनलाइन क्लाउड सर्विस एनेबल करी मेकर अदाल लिंक पाले डिस्क्रिप्शन के दालती अनिवार ये लिंक लिंक फॉलो कर එතකොට ඔයාලා හරියටම මේ දේ කරගන්න පුළුවන්. ඉතින් Microsoft site එකට ගියාට පස්සේ මේ වගේ interface එකක් තමයි එන්නේ. ඉතින් මෙතන enter your school email address කියලා තියෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ institute එක නැත්නම් university එක email එකක් තමයි මෙතන දෙන්න ඕන. ඉතින් ඒ වගේ email එකක් නැති නිසා අපි temporary හදාගන්න email එක තමයි මෙතන දැන් දෙන්න යන්නේ. इतनी टेंपर इमेल मेतन पेस्ट कर पास मेतन इंहन आप स्टूडेंट का टीचर के नीला इतना आईम स्टूडेंट की दीना दूनाट पास सामान्यप बेसीक डीटेल कहान इतवा फुल नेम का पासवर्ड दीला अकाउंट क्रिएट कर पुलवा इतवागे पल्ले वेरिफिकेशन को तीन ये वेरिफिकेशन को आप अर्दा टेंपर इमेल अवेल तीन अब बला पुलवा इतनी वेरिफिकेशन को कापी कर मेतन पेस्ट कर स्टार्ट बला पुलवा आप अकाउंट क्रिएट क्रिएट पास होम स्क्रीन इधवा डीटेल सेव कल सामेल मेतन टेंपर इमेल इमेल तीन अक्रूव आप केवल तेरूंगा बेहन रैंडम अक्रूव तीन अनिवार्य इमेल वादे पासवर्ड सेव कल तीयागा इत वन ड्राइव की ग्यारह पास बला पुलवा आप ऑनलाइन क्लाउड सर्विस सेटअप इतनी मेकट विना की हिपे आख्यानवा मेक लोडर अनिवार्य इंटरनेट कनेक्शन इवगे ब्रउज ओण के हरियट तीयागा लोड पास मे वगे स्क्रीन या एक अभी विना की हिप या किन्नवे मे क्लाउड सर्विस सेटअपेनक इतना सेटअपना पास बला पुलवा युअ वन ड्राइव इज रेडी लाइट बटन या तीन ये बटन क्लिक करना ये क्लिक करे पास आप वन ड्राइव लोकेशन वन ड्राइव क्लाउड सर्विस सेटअप तीन बला पुलवा इतना गूगल ड्राइव वगे पावित कल तीन एक मे क्लाउड सर्विस पावितगन तीन इतने हेम इंट्रोडक्शन का क्लोज कर लाला मंदे पिन्न
ඇත්තටම මේ 5TB ස්ටෝරේජ් එක මගේ account එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩ setting icon එකක් තියෙනවා. ඒ setting icon එක click කරාට පස්සේ OneDrive කියන එක යටතේ OneDrive setting කියලා වෙනම link එකක් තියෙනවා. ඒ link එකට යන්න. ඒ link එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වම් පැත්තේ more settings කියලා එකක් තියෙනවා. ඉතින් ඒක more setting කියන එකට ගියාට පස්සේ පල්ලෙහාට වෙන්න තියෙනවා feature and storage කියන එකේ storage matrix කියලා. ඉතින් ඔයගොල්ලෝ දකුණු පැත්තේ උඩ බලා ගන්න පුළුවන් මගේ cloud service එකේ GB 5120ක් වෙන්නවා. ඒ කියන්නේ ආසන්න වශයෙන් terabyte 5කට ආසන්න storage ප්‍රමාණයක්. ඉතින් මේ terabyte 5ම අපිට normally use කරගන්න පුළුවන් මේ OneDrive එක හරහා. ඉතින් වෙන cloud service වගේ නෙමෙයි. මේ cloud service එකේ අපිට හිතා ගන්න බැරි storage ප්‍රමාණයක් අපිට free ගන්න ඒගොල්ලෝ chance එක දීලා තියෙනවා. ඉතින් මේ chance එක ලබා දීලා තියෙන්නේ student ලාට විතරයි. ඒ කියන්නේ institute එකක ඉගෙන ගන්න එයාලගේ projects upload කරලා තියාගන්න වගේ දේවල් වලට තමයි මේ cloud service එක ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක කැමති කෙනෙක්ට මම මේ account එක හදපු විදිහටම කරලා ඕන කෙනෙක්ට මේක activate කරගන්න පුළුවන්. online cloud service වල වෙන cloud service වල ලබා දෙන storage ප්‍රමාණයට වඩා ඊට හාත්පසින්ම වෙනස් storage ප්‍රමාණයක් අපිට online cloud service එකකින් ලබා ගන්න පුළුවන් කියලා ඔයගොල්ලෝ අද දැනුවත් වෙන්න ඇති. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕන අපි temporary විදිහට හදාගත් email address ඒ websites සමහරක් විට වැඩ ගන්න නැති වෙන්න පුළුවන්. ඔයා Google එකේ search එකක් දාලා ඒ වගේ online මේ වගේ temporary දෙන email service එකක් හොයාගෙන ඒ විදිහට මේ OneDrive account එක හදාගන්න. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට OneDrive account එක සාමාන්‍ය විදිහට පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම account එක හදාගත්තට පස්සේ අපිට email එකෙන් ප්‍රයෝජනයක් නැහැ. අපිට email address එකේ නම විතරයි ඕන. password එක ගහලා අපිට අවශ්‍ය වැඩටි කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි Microsoft ආයතනයේ OneDrive cloud service එකෙන් terabyte 5ක storage එකක් අපේ free account එකට ලබා ගත්තේ. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන දේක් කරන්න යද්දී ඔයාලට මොකක් හරි ගැටලුවක් ආවොත් අනිවාර්යෙන් පල්ලෙහාට comment එකක් දාන්න අපි ඒ ගැන කතා කරමු. ඒ වගේම මේ වීඩියෝ එකේ තිබ්බ දේක් ඔයාගේ නොදන්න යාළුවෙක් ඉන්න පුළුවන්. ඒ යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ share කරන්න. ඉතින් මේ වගේම අලුත්ම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් අදට මේ සමු ගන්නවා. සුබ දවසක්.